So welcome back guys. Okay. අද අපි කතා කරන්න යන්නේ ප්‍රෝග්‍රෑමර්ස්ලාට එහෙම නැත්නම් ඔයගොල්ලෝ කැමති නම් ඔයගොල්ලෝගේ thinking එක develop කරගන්න. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ කැමති නම් අලුත් විදිහට හිතන්න ඉගෙන ගන්න. එතකොට programs problem solve කරලා ඔයගොල්ලෝගේ අර මනස boot up කරලා ගන්න. ඉතින් ඒකට ගොඩාක්ම වැදගත් වෙන free tool එකක් ගැන තමයි අද අපි කතා කරන්නේ. මොකක්ද කියලාත් බලන්නද? දන්න කට්ටියත් ඉන්න ඇති. හැබැයි ඉතින් මම සර්ච් කරලා බලලා YouTube එකේ මේක ගැන හරියට කියලා දෙන්න වීඩියෝස් තිබෙන්නේ නැහැ. ඉතින් මම හිතුවා වීඩියෝ එකක් කරන්න. ඔයගොල්ලෝ කැමති නම් බලන්න. මම හිතනවා පොඩි වීඩියෝ එකක් වෙයි කියලා. Okay guys. හරි. අද අපි කතා කරන්නේ hackerrank ගැන. hackerrank. ඒකේ තේරුම නම් අපි දන්නේ නැහැ. කොහොම හරි අපි යමු අපේ ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් මම ඒකේ සර්ච් කරනවා hackerrank කියලා. hackerrank කියලා අපි සර්ච් කරමු. හරි. අපි hackerrank කියලා සර්ච් කරලා මෙතන තියෙනවා. ඒක අපි ක්ලික් කරමු. හරි. ඔන්නම තමයි hackerrank එක පෙන්නන්නේ මම දන්න විදියට. හරි. ඔන්නමයි මේක පෙන්නන්නේ. හරි. අපි දැන් මේකට ලොගින් වෙන විදිය බලමු. ඉතින් මෙතන තියෙනවා අපිට පුළුවන් ජොබ් ස්පීකර් කෙනෙක් විදියට නැත්නම් මාකටර් කෙනෙක් විදියට. ඉතින් අපිට පුළුවන් මෙතනින් sign up or login වෙන්න. ඉතින් මම මෙතනින් login වෙනවා. මොකද මම හදලා තියෙන්නේ account එකක් මගේ. මේක companies වලට නම් මෙතනින් නැත්නම් developers ලා නම් මෙතනින් මම මෙතනින් developer කෙනෙක් විදියට login වෙනවා. login වෙලා ඕගොල්ලන්ට මේක load වුණාට පස්සේ මෙතනින් Google select කරන්න පුළුවන් නැත්නම් email select කරන්න පුළුවන්. මම මෙතනින් Google select කරනවා. එතකොට මේ වගේ window එකක් open වෙනවා. ඒ window එක wait හරි මෙන්න මේ විදිහට ආවට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ අපේ account එක click කරන්න. ඉතින් account එක click කරාට පස්සේ මේ විදිහට load වෙනවා. හරි. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් පුළුවන් profile එකට ගිහිල්ලා වෙනස් කරගන්න. මෙතන තියෙනවා edit job setting. මෙතනින් ඔයගොල්ලන්ට edit click කරලා වෙනස් කරගන්න පුළුවන් about එක. මෙතනින් ඔයගොල්ලන්ට details වෙනස් කරගන්න පුළුවන්. site එකක් දාන්න පුළුවන්. ඉතින් අපිට මෙතනින් GitHub එක තවත් දෙයක් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් GitHub කරෙන් කරගන්න. ඉතින් මම GitHub කනෙක්ට් කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ මේක ක්ලික් කරලා ඔයගොල්ලෝ මෙතනින් out කරනකොට ගිහිල්ලා අපිට පුළුවන් මෙතනින් select කරන්න. මම දන්න විදිහට මේක මම use කරලා තියෙන හින්දා මට use කරන්න දෙන්නේ connected නේ. ඉතින් link එකක් add කරන්න පුළුවන්, Facebook කනෙක්ට් කරන්න පුළුවන්, මගේ website එක දාන්න පුළුවන්. ඔය වගේ ගොඩක් කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ profile එක ගැන මට කියන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් complete profile 133 කියන්ට අවයව කරන් තියෙනවා. කොහොම හරි මෙතනින් badges මම අරන් තියෙනවා මෙන්න මේ personal level වලට. ඉතින් මෙතනින් මම submit කරපේවා මාර්ච් මේ කියන්නේ date එක කොහොමද කියලා බලා ගන්න පුළුවන්. එතකොට work experience අන්තිමේදී ඔයගොල්ලන්ට මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් CV එකක් වගේ generate කරගන්න. ඔය වගේ ඒවත් තියෙනවා. ඉතින් මම අවශ්‍ය නම් ඔයගොල්ලෝ කිව්වොත් මට මෙන්න මෙහෙම ඕනේ කියලා මට පුළුවන් අරන් එන්න තවත් වීඩියෝ එකක් මේකේ වැඩ කරන්න, මේකේ සර්ටිෆිකේට් ගන්න මේ ආකාරයට contextual සම්බන්ධ වෙන්නේ. එතකොට මේ තියෙන්නේ වෙන රටවල් වලින් හෝ කියන්නේ පවත්වන challenges. ඉතින් අපිට පුළුවන් මේ COVID-19 relief for India coding challenge කියලා ගොඩක් ඒවා තියෙනවා. Asian Pacific American Techivio ඔය වගේ ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ කට්ටියගේ newsletter එකටත් join වෙන්න. එතකොට ඔයගොල්ලන්ට email එන අලුත් content මේ වගේ contest එකක් තියෙනකොට මේක ගන්න පුළුවන්. මම ඒක කරලා තියෙන්නේ. ඕකේ කොහොම හරි guys. ඊට පස්සේ අපිට පුළුවන් අපේ dashboard එකට යන්න. මම මේක ක්ලික් කරනවා. එතකොට අපිට පුළුවන් dashboard එකට යන්න. ඉතින් එතකොට මම දැන් join වෙලා ඉන්නේ මෙන්න මේ ඒ කියන්නේ මේකේ තියෙනවා අපිට පුළුවන් problem solve කරන්න. එතකොට අපිට පුළුවන් මේකේ තියෙනවා තව අර sessions වගේ weekend වල sessions වගේ ඔය වගේ ඒවා තියෙනවා. ඉතින් ඒවට අපි live join වෙන්නත් පුළුවන්. නැත්නම් අපිට මේ වගේ ඒවා submit කරලා අපේ වැඩේ කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ අපේ problem solve කිරීමේ හැකියාව වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි අපි බලමු try කරලා continue preparation. ඉතින් මේක නෙමෙයි මුලින් වෙන්නේ. හරියට ලේසිය වෙන්නේ. ඒ කියන්නේ හරිම ලේසිය වෙන්නේ ඔයගොල්ලන්ට. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ problem එකක් යන්න. එතකොට මෙන්න මේ විදියට ඔයගොල්ලෝ එනවා task එක. The provide code stub reads integer n from studying. මේ විදියට දීලා තිනවා. මම මේක දැන් කරන්න යන්නේ නැහැ. මම මේක කරන විදිය ඔයගොල්ලන්ට මේක
වැඩි දියුණු කරගන්න පුළුවන් ප්‍රෝග්‍රෑමින් සීරියස් ගෙනල්ලා නැති හින්දා මම මේක කරන්න යන්නේ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ඒ හින්දා. හැබැයි දිගටම ඇදලා හිටියොත් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ප්‍රෝග්‍රෑම් කරන විදිය ඉගෙන ගන්න. ඉතින් අපිට පුළුවන් මෙතනින් අපි කැමති ටොපික් ගන්න දැන් හිතන්න ඇල්ගොරිතම්. එහෙම නැත්නම් artificial intelligence, Java, SQL, functional programming, Python database, C++, Ruby, Linux, Shell, mathematics තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන ෆීචර්ස් ගොඩක් තියෙනවා මේක එකතු වෙලා. කොහොමද මෙතන මේ preparation kits කියලා තියෙනවා අපිට පුළුවන් මේවට join වෙන්න. challenges එකක් තියෙනවා, attempts කරලා තියෙනවා. ඒ කියන්නේ එක් class 660,000 ගණන් කොහොමද ඒක attempt කරලා කියන්නේ try කරලා තියෙනවා. ඒවට තෝගන ජොයින් වෙන්න පුළුවන්. කොහොම හරි අපිට පුළුවන් මෙතනින් සර්ටිෆිකේට් එක ගන්න නම් මේවා සිලෙක්ට් කරන්න. ඉතින් ඕක තමයි. අපිට පුළුවන් මෙන්න මෙතන ගිහිල්ලා අපි බලමු අන්සෝල් කරපේ මේ සෝල් කරපේ නේද කියලා. මම මේවා විතරක් සෝල් කරලා දිනවා. මට ගොඩක් කරන්න ඕනේ. ඔය බලමු. ඉතින් මම මේ විදියට දීලා හරි ලේසි එකක් printf දීලා hello world දෙන්න තියෙන්නේ. මහ ලොකු දෙයක් නෙමෙයි. මේ C වල ලේසි දෙයක්. ඉතින් ඔන්නම අපිට කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන run code කරන්න පුළුවන්. එතකොට ඒක වැඩද කියලා try කරන්න පුළුවන්. හරි. ඒක වැඩ නම් අපිට පුළුවන් submit code දෙන්න. එතකොට මේ හරි. ඊට පස්සේ next කියන්නේ තරගෙට එහෙම නැත්නම් මේකෙම next එකට මේ select වෙන ඒ කියන්නේ යන්න පුළුවන්. ඒකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඒකත් solve කරන්න. ඉතින් මෙතනින් අපිට select කරන්න පුළුවන් easy, medium, hard. ඉතින් ඕගොල්ලෝ මං කියන්නේ medium එකක් දාගෙන කරන්න. එතකොට ඔයගොල්ලන්ට වැදගත් වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේව කරන්න වැඩ කරගෙන යන්න පුළුවන්. කොහොම හරි try කරලා බලන්න. ඉතින් මම try කරගෙන යනවා කවුරුවත් කියලා දුන්නේ නැති හින්දායි මම මේක කියන්නේ. තනියම ඉගෙන ගන්න බලන්න. ඒ කියන්නේ තනියම ඔයා try කර ඉගෙන ගන්න බලන්න. ඉතින් අනිවාර්යෙන් ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. කොහොම හරි දිගටම ඇදලා හිටියොත් ඔයගොල්ලන්ට පුළුවන් අපේ වීඩියෝස් එක්ක ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න. එතකොට STEM content ඉගෙන ගන්න. ඉතින් දිගටම ඇදලා ඉන්න Techivio එක අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් goodbye.